Hi friends, ඉතින් DBMS questions video series එකේ 19 වෙනි වීඩියෝ එක තමයි මේ අරගෙන වෙලා තින්නේ. ඉතින් අපි 16 වෙනි වීඩියෝ එකේ ඉඳලා හදාගෙන ආපු database එකේ තවත් කොටසක් තමයි අද කරන්න තියෙන්නේ. ඉතින් අපි බලමු question set 19 එක යටතේ අපිට මොනවද කරන්න තියෙන දේවල් කියලා. ඉතින් මුලින්ම තියෙනවා two new students have been admitted to grade 11 of this school. Their details are listed in the table below. Enter the information in the student table. ඊට පස්සේ දෙවනියට කියලා තියෙනවා index number STU_004 students last name should be changed to Moses. Write the relevant SQL query. තුන්වෙනි එක Natasha Vimalasena students contact number should be changed to write the relevant SQL query. Natasha Vimalasena transferred the school before the first term examination, therefore remove the information about the student from the student table. ඊට පස්සේ කියලා තියෙනවා find out the details of all the students in the school. හයවෙනි එක find the marks of mathematics subject of all the students in the first term. හත්වෙනි එක කියලා තියෙනවා find all the marks obtained by all the students in the first term in Sinhala language and literature subject. Amandi Vijayasinghe entered another school from this school before the first term examination due to receiving a scholarship. Therefore, remove the information on this student from the student table. ඉතින් අපිට මේ ටික තමයි අපේ 19 වෙනි වීඩියෝ එකේදී කරගන්න තියෙන්නේ. අපි බලමු කොහොමද මේ ටික කරන්න කියලා. මම මේකටත් HDSQL කියන software එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මම මුලින්ම student table එකේ අපිට add කරගන්න තියෙන data ටික තමයි add කරගන්නේ. student table එකට අලුතෙන් add වෙන දෙන්න. ඉතින් student table එක මේ විදිහට open කරගන්නවා. ඒකේ data ටික මේ විදිහට තියෙනවා. ඉතින් අපිට student 9 වෙනි student සහ 10 වෙනි student තමයි add කරගන්න තියෙන්නේ. ඉතින් මම අලුතෙන් rows දෙකක් මේ විදිහට add කරගන්නවා. ඉතින් මෙයාගේ name එක අමන්දි, last name එක විජේසිංහ. ඉතින් එයාගේ class එක ඇවිල්ලා 11A. හරි, ඊට පස්සේ අපිට තියෙනවා තවත් row එකක් add කරගන්න STU_010. එයාගේ නම නතාෂා විමලසේන. එයාගේ class එක 11B. ඉතින් මම මේ විදිහට අපිට පළවෙනියෙන්ම කියලා තියෙන records දෙක add කරගත්තා. ඊට පස්සේ අපිට තියෙන query එකක් ලියා ගන්න STU_004 කියන ස්ටුඩන්ට් ගේ last name එක Moses කියලා change වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මෙයාගේ ඉතින් අපි query එකක් ලියාගෙන බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. ඉතින් මම මුලින්ම ලියා ගන්නවා update අපේ table name එක student set කරගන්න කියනවා last name එක මෙන්න මේ විදිහට. ඉතින් මම ලියාගෙන තියෙනවා අපේ මෙන්න table එක තියෙනවා. මේ table එකේ STU_004 කියන එකනාගේ last name එක තමයි Moses කියලා change වෙන්න ඕනේ. ඉතින් මම ලියා ගන්නවා where index number එක equal STU_004. ඉතින් මෙන්න මේ 004 කියන කෙනාගේ last name එක Moses කියලා update කරගන්න තමයි තියෙන්නේ. අපි මේක run කරලා බලමු. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට ඒක හරියට run වුණා. ඉතින් අපි data වලට ගිහිල්ලා බලමු refresh කරගෙන මෙන්න මේ තිලකරත්න කියන එක Moses විදියට update වෙයිද කියලා. හරි, ඉතින් අපිට බලා ගන්න පුළුවන් ඒක හරියට update වුණා. ඊළඟට අපිට කියලා තියෙනවා Natasha Vimalasena student contact number should be changed කියලා number එක දීලා තියෙනවා write the relevant SQL query. ඉතින් අපිට ඒකට query එක ලියා ගන්නත් පුළුවන් set contact number එක. ඉතින් contact number එක මෙන්න මේ column එක contact number එක දීලා තියෙන්නේ මෙන්න මේකට update කරගන්න 077150446. ඉතින් මේකේ first name සහ last name දෙකෙන්ම අපි check කරලා බලන්න ඕනේ කවුද මේ user කියලා. ඉතින් first name එක Natasha. ඊට පස්සේ අපි and එකක් දාගෙන අපි last name එකත් check කරලා බලන්න ඕනේ කවුද හරියටම මේ user කියලා. නැත්නම් අපි වෙන data එකක් edit වෙලා තිබුණොත් එහෙම ඒක අපිට වෙන පාඩුවක් වෙන්න පුළුවන්. ඉතින් second name එක ඇවිල්ලා විමලසේන. ඉතින් මම මේ විදිහට ඒ query එකක් ලියාගෙන තියෙනවා. දැන්
ෆස්ට් නේම් එක නටාෂා සහ ලාස්ට් නේම් එක විමලසේන කියන කෙනාගේ කන්ටැක්ට් නම්බර් එක මෙන්න මේක විදියට අප්ඩේට් වෙන්න. ඉතින් අපි ගිහින් බලමු දැන් තියෙන නම්බර් එක මොකක්ද කියලා මේ කියන ස්ටුඩන්ට්ගේ. ඉතින් මෙන්න මේ විදිය නම්බර් එකක් තමයි තියෙන්නේ. අපි කූවර එක රන් කරගෙන බලමු අපේ කූවර එක හරියට වැඩ කරනවද කියලා. ඉතින් ෆස්ට් නේම් කියන කොලම් එකේ පොඩි අවුලක් තියෙනවා. ආර් අකුරක් මිස් වෙලා තියෙනවා. ඉතින් මම ඒක හදාගෙන ආයෙ රන් කරනවා. හරි ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට රෝ එක මෙයා වුණා. ඉතින් අපි මේක රිෆ්‍රෙෂ් කරලා බලමු අපේ නම්බර් එක චේන්ජ් වෙනවද කියලා. ඉතින් අපි ටේබල් එකේ ඇඩ් කරගෙන තියෙන්නේ NATHASHA කියලා නතාෂා කියන එක. ඉතින් අපිට ෆැෂන් එකේ දීලා තියෙන්නේ NATSHA කියලා. ඉතින් එහෙම යූසර් කෙනෙක් නැහැ. ඉතින් අපි මේක නතාෂා කියලා හදාගෙන මේ කූවර එක ආයෙ රන් කරලා බලමු. හරි ඉතින් මෙන්න වන් රෝ එකක් අප්ඩේට් වුණා කියලා අපිට රිසල්ට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි මේක රිෆ්‍රෙෂ් කරලා බලමු අපිට ඕන දේ වෙලාද කියලා. හරි ඉතින් මේ විදිහට අපේ නම්බර් එක අප්ඩේට් වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට හතරවෙනි ක්වෙස්චන් එකේදී කියලා තියෙනවා Natasha Vimalasena transferred schools before the first term examination. ඉතින් පළවෙනි වාරයේ එක්සෑම් එකට කලින් එයා ඉස්කෝල මාරු වෙලා තියෙනවා. ඒක නිසා ස්ටුඩන්ට් ටේබල් එකෙන් එයාගේ ඩීටේල්ස් ටික රිමූව් කරගන්න කියලා තමයි කියලා තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද ඒකට අදාළ කූවර එකක් ලියාගන්නේ කියලා. ඉතින් අපිට කෙලින්ම ලියාගන්න පුළුවන් delete from student කියන ටේබල් එකෙන් where first name equal last name equal විමලසේන. ඉතින් මේ විදිහට කූවර එක ලියාගත්තට පස්සේ first name එක නතාෂා සහ last name එක විමලසේන කියන කෙනාගේ රෙකෝඩ් එක delete වෙලා යනවා අපේ database එකේ. ඉතින් මම මේ කූවර එකත් රන් කරගන්නවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් ඒකෙත් මේ විදිහට අපිට රෝ එක delete වුණා කියලා message එකක් ආවා. ඉතින් අපි මේක refresh කරගත්තාම අපේ රෝ එක delete වුණා. ඊළඟට අපිට කියලා තියෙනවා find out the details of all the students in the school. ඉතින් ස්කූල් එකේ ඉන්න හැම කෙනෙක්ගේම details ටික හොයාගන්න තමයි කියලා තියෙන්නේ. ඉතින් අපිට ලියා ගන්න පුළුවන් මේ විදිහට select all from table name එක student. ඉතින් මේ විදිහට කූවර එක ලියාගත්තට පස්සේ අපිට පුළුවන් අපේ ස්කෝලේ ඉන්න හැම යූසර් කෙනෙක්ගේම data ටික අරගන්න. හරි ඉතින් අපිට ඊළඟ question එකේදී කියලා තියෙන්නේ find the marks of mathematics subject of all students in the first term. ඉතින් අපිට මේක මෙන්න මේ student exam mark record කියන table එකකින් අරගන්න පුළුවන් mark table එකකින්. ඉතින් අපි බලමු කොහොමද ඒක ලියාගන්න කියලා. ඉතින් මම ලියා ගන්නවා select mark කියන column එක විතරයි අපිට ඕන වෙන්නේ. select mark from student exam mark record කියන table එකෙන්. ඉතින් අපි ලියා ගන්න ඕනේ මොන subject එකේ data ද අපිට ඕනේ කියලා. ඉතින් අපිට ඕනේ මෙන්න මේ subject id එක equal 1 වෙන ඒවා. මොකද 1 කියන්නේ අපේ maths කියන subject එක. ඉතින් මම ඒකත් මේ විදිහට subject id කියන column එක equal වෙන්න ඕනේ එකට. ඒ වගේම අපිට ඕනේ first term එකේ result නිසා අපි මේකේ exam term id කියන එකත් check කරලා බලන්න ඕනේ. ඉතින් මේ exam term id කියන column එකත් එකට equal වෙන්න ඕනේ. ඉතින් මේ exam term id කියන එකත් එකට equal වෙන්න ඕනේ. ඉතින් අපේ කූවර එක දැන් හරි. අපි බලමු run කරලා අපිට අවශ්‍ය output එක හම්බ වෙනවද කියලා. ඉතින් හරි අපිට මේ විදිහේ output එකක් හම්බ වෙලා තියෙනවා. අපිට තියෙන්නේ first term එකේ maths වලට ගත්ත ලකුණු ටික මොනවද කියලා බලා ගන්න. ඉතින් අපිට මේ වගේ result එකක් ඇවිල්ලා තියෙනවා. අපි බලමු. ඉතින් පළවෙනි කෙනාගේම ලකුණු 50ක් තියෙනවා. දෙවනි ස්ටුඩන්ට් ගේ ලකුණු 80ක් තියෙනවා. ඉතින් මේ විදිහට අපි ලියාගත්ත කූවරයකින් ඒ ටික ෆිල්ටර් වෙලා ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිට හත්වෙනි question එකේදී කියලා තියෙනවා find all the marks obtained by the student in the first term in Sinhala language and literature subject. ඉතින් all student ලගේ first term එකේ Sinhala language and literature කියන subject එකේ marks ටික තමයි අරගන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි අපේ 6 වෙනි question එකේ answer එක එන්නේ. ඉතින් අපිට පුළුවන් subject කියන table එක සහ exam term කියන tables දෙක මේකට join කරගෙන දැන් අපි මෙතන මේ එක කියන value එක නැතුව
අපි ඒ ටේබල්ස් වල දීලා තියෙන ටෑම් එක මොකක්ද ටෑම් ඒ වගේ මෙන්න මේ ටෑම් නේම් එක දීලා චෙක් කරගන්න පුළුවන් අපි දීපු වැලියුස් වලට වැලියුස් නැතුව. ඉතින් අපිට හත්වෙනි ක්වෙස්චන් එකේදී තාලා තියෙන්නේ මේකමයි සිංහල ලැන්ග්වේජ් ඇන්ඩ් ලිටරේචර් කියන සබ්ජෙක්ට් එකේ ඩේටා ටික තමයි ගන්න තියෙන්නේ. ඉතින් ඒකටත් අපිට ජොයින් කෝරියස් ඒ කියන්නේ අපේ ටේබල්ස් ටික ජොයින් කරලා පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මම මේ කරපු විදියට සබ්ජෙක්ට් ID එක අපේ අපි චෙක් කරලා බලන ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකකින් නිසා ඒකේ තියෙන ඩේටාත් එක්ක බලලා අපිට අවශ්‍ය විදියට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී සබ්ජෙක්ට් ID එක 3 කරගන්නවා. එතකොට අපිට සිංහල ලැන්ග්වේජ් ඇන්ඩ් ලිටරේචර් කියන සබ්ජෙක්ට් එකේ රිසල්ට්ස් ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපිට රිසල්ට්ස් ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු මේ ආපු රිසල්ට්ස් ටික හරියද කියලා. ඉතින් ඕව අපිට බලා ගන්න පුළුවන්. අපිට හරිය රිසල්ට් එක තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපිට අන්තිම ක්වෙස්චන් එකේදී කියලා තියෙනවා අබන්ති විජේසිංහ entered another school from this school before the first term examination due to receiving a scholarship, therefore remove the information of this student from the student table. ඉතින් අපිට තවත් delete query එකක් තමයි ලියා ගන්න තියෙන්නේ. අපි delete query එකක් කලින් ලියාගත්තා. ඉතින් අපිට ඒ query එකම අරගෙන මේ student වත් delete කරගන්න පුළුවන්. Delete from student where first name Amandi ඒ වගේම last name එක විජේසිංහ. ඉතින් මේ විදිහට first name සහ last name දෙකෙන් මේ කියන ස්ටුඩන්ට් කවුද කියලා හොයාගෙන අපිට ඒව delete කරන්න පුළුවන්. ඉතින් මෙතනදී row එකක් edit වුණා කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපේ table එකට ගිහිල්ලා අපි මේක refresh කරලා බලුවොත් එහෙම refresh කරන දැන අපි table එක open කරද්දිම refresh වෙනවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් අපේ row එක delete වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි question set 19 එකේ answers ටික අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ.